හරි ඉතින් අද අරන් ආවේ කොහොමද BlueStack emulator එකට APK එකක් install කරගන්නේ offline කියලා. ඉතින් දැන් මේ Play Store එක නැතුව තමයි අපි මේක install කරන්න යන්නේ. ඒ හින්දා අපි app දෙකක් download කරගන්න ඕනේ Google එකෙන් මොකක් හරි Android APK එකක්. ඉතින් මෙතන app දෙකක් තියෙනවා. mobile app දෙකක්. ඉතින් මම මේ දෙක install කරලා පෙන්නන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් දැන් මුලටම C එකට ගිහිල්ලා මෙතන Programdata කියලා පෙන්නන්නේ නැහැ. ඉතින් දැන් ඒකින්ද ඒක hide වෙලා තින්නේ. මෙතන view එකට ගිහිල්ලා මෙන්න මේ ටික් එක දාගන්න ඕනේ hide and file කියන එකට. ඉතින් එතෙන්ට ටික් එක දාගන්න ඕනේ අනිවාර්යෙන් view එකට ගියා hide and file එකට ටික් එක දාගන්න. දාගෙන ඊට පස්සේ C එකට යන්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් Programdata කියන එක පෙන්නනවා. ඉතින් Programdata කියන එකට යන්න. data කියන එකට ගිහිල්ලා මෙතන BlueStack NST කියලා එකක් ඇති. ඒකට යන්න. තුන්වෙනි එකට තියෙනවා. මෙතන engine කියලා එකක් තියෙනවා තුන්වෙනි එකට. ඒකට යන්න. හතරවෙනි එකට යන්න userdata. හතරවෙනි එකට යන්න. මෙතන share folder කියලා එකක් තියෙනවා. ඒකට යන්න. දෙවෙනි එක. ඉතින් මේන්න මෙතෙන්ට දාන ඒවා තමයි අපිට BlueStack emulator එකකින් ඕගොල්ලන්ට ගන්න පුළුවන් එළියට. අපි දැන් මෙතෙන්ට දාගමු අර දෙක APK දෙක mobile APK දෙක මෙතෙන්ට දාගමු. හරි ඉතින් මම ඒක drag කරලා දාගත්තා. copy කරලා හරි දාගන්න පුළුවන් ඕගොල්ලන්ට ඕන. හරි ඉතින් දැන් යා emulator එකට ගියාම ඕගොල්ලන්ට පෙන්නනවා මෙතන media manager. ඉතින් මෙතන ගියාම media manager කියන එකට යන්න. media manager එකට ගියාම ඕගොල්ලන්ට පෙන්නනවා මෙතන explorer කියලා එකක්. අන්න ඒකට ගිහින් windows කියන එකට යන්න. windows කියන එකට ගිහිල්ලා ඕගොල්ලන්ට පෙන්නනවා දැන් මෙතන share pts share folder කියන එකට යන්න. ඒකට ගියාම මෙන්න මෙහෙම app දෙකක් පෙන්නනවා. ඉතින් මේ දැන් අර දාගත්ත ෆයිල් එකම තමයි මේ තියෙන. මෙතන install කරගන්න පුළුවන්. ෆයිල් එක මම දෙකම install කරගන්නවා දැන්. ඉතින් මේ විදිහට install කරගන්නවා. මම දැන්ම open කරන්න යන්නේ නැහැ මේ දෙක. done කරගන්නවා. අනිත් app install කරගන්නවා. හරි. මේ විදිහට install වෙනවා. ඉතින් ටික වෙලාවක් යයි. හරි දැන් දෙකම install වෙලා ඉවරයි. ඉතින් දැන් අපි open කරලා බලමු app දෙක. මේ තියෙන්නේ fs file කියන file manager එක. මේ තියෙන්නේ intro හදන app එක. මේ දෙක තමයි මම අද දාගත්තේ offline emulator එකට. ඉතින් හරි දැන් මේක open කරා. ඉතින් මේ තියෙන්නේ file manager එක. ඉතින් දැන් අනිත් ඒවාත් open කරලා බලමු. හරි ඉතින් මේ විදිහට open වෙනවා බලා ගන්න පුළුවන්. මේක mod APK එකක්. ඉතින් මේක Play Store එකෙන් ගන්න බෑ ඔයගොල්ලන්ට කොහොමත්. phone එකටත් මේක phone එකට උනත් emulator එකට උනත් දාගන්න. මේක ඉතින් මේකේ අර VIP කියන එක මේක hack කරලා තමයි තියෙන්නේ. unlock කරලා තියෙන්නේ. ඉතින් මේකේ link එකත් මම දාන්නම් ඕන නම් comment එකක් දාන්න. link එක දාලා තියන්න. හරි ඉතින් අදට වීඩියෝ එකෙන් යනවා. ඉතින් මම ඊළඟට කියලා දෙන්නම් කොහොමද free file offline install කරගන්නේ BlueStack emulator එකට. ඕනම emulator එකට ඉතින් මේ විදිහට තමයි දාගන්න තියෙන්නේ. හරි ඉතින් නම් කොල්ලෝ අපි ගියා.